මේ වීඩියෝ එකෙන් අපි අද කතා කරන්න යන්නේ Excel වල දකින්න තියෙන සෙල් ෆෝමැට්ස් පිළිබඳව. ඇත්තටම සෙල් ෆෝමැට් එකක් කියලා කියන්නේ අපි ගත්තොත් මේ සෙල් එකක අපි අකුරු ටිකක් ටයිප් කරොත් අපි ටෙක්ස්ට් කියලා ටයිප් කරොත් මේක පෙන්නන ක්‍රමයක් තියෙනවා. මේක ඔයගොල්ලෝ බලන්න මේක මේ සෙල් එක ඇතුලේ වමට බර වෙලා left align වෙලා තමයි අපිට ටෙක්ස්ට් එක පේන්න තියෙන්නේ. ඊට පස්සේ අපි මේකට වැලියු එකක් දැම්මොත් මීට වඩා වෙනස්. මේ බලන්න මේක දකුණට ඇලවෙලා මේක අපිට ඩිස්ප්ලේ කරනවා. එතකොට අපිට මේ සෙල් ෆෝමැට්ස් වලින් පුළුවන් මේ ඩිස්ප්ලේ කරන දේ කලින් සැලසුම් කරන්න අපිට මෙන්න මේ විදිහටයි මේ දේ ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය කියලා කියන්න. ඒතර බලමු මොනවද සෙල් ෆෝමැට්ස් සහ සෙල් ෆෝමැට්ස් වර්ග වලින් මොනවද අපිට මේකේ කරන්න පුළුවන් දේවල් කියලා. right අපි සෙල් ෆෝමැට් සඳහා භාවිතා කරනවා home tab එක යටතේ තියෙන numbers category එකේ මෙන්න මෙතන අපිට box එකක් තියෙනවා. මෙතනින් අපිට සෙල් ෆෝමැට්ස් වර්ග තෝරන්න පුළුවන්. නමුත් මේක ඔයගලන්ට ටිකක් වැඩිපුර කියලා දෙන්න ඕන නිසා මම මේකේ තියෙනවා ටිකක් advanced option එක ඔයගලන්ට යන්න පුළුවන් තැනක් more number format කියන එක අපි ඒක තෝරගන්නවා. ඒක තෝරගත්තට පස්සේ අපිට හම්බෙනවා මෙන්න මේ formats වර්ග ටික. right අපි බලමු මොනවද මේ formats වර්ග වලින් අපිට කරන්න පුළුවන් දේවල් කියලා. සාමාන්‍යයෙන් cell එකක තියෙන සාමාන්‍ය format එක අපි general format එක කියලා හඳුන්වනවා. එතකොට අපි cell එකක තියෙන format සියලුම දේවල් ඉවත් කරන්න ඕන නම් අපි general කියන තැනට දාලා තමයි මේක ඕකේ කරන්න ඕනේ. right දැන් සාමාන්‍යයෙන් තියෙන general නේ. ඉතින් ඒ නිසා අපි ඒ ගැන එතනින් යාට සාකච්ඡා කරන්නේ නැහැ. අපි කෙලින්ම යමු number කියන format එකට. number කියන format එකට ගියාම අපිට මේගොල්ලෝ කියනවා number කියන format එක අපිට sample එකකුත් මෙතන පෙන්නලා තියෙනවා. මෙතන කියනවා මේ number කියන format එක අපිට decimal places දෙකක් එක්ක ඕනනම් ඇතුළත් කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ දශම ස්ථාන දෙකකුත් එක්ක. දශම ස්ථාන අපිට මෙතනින් වැඩි කරන්න පුළුවන්, අඩු කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. අපි සාමාන්‍යයෙන් දශම ස්ථාන දෙකකට තියමු. ඒතර ඔයගලන්ට මෙතන පෙන්නනවා sample එකක් විදියට මේක apply කරොත් අපිට මේක කොයි විදියටද පේන්න ගන්න කියලා. ඊළඟට මෙන්න මෙතන තියෙනවා use 1000 separator කියලා. මේක apply කරොත් ඔයගොල්ලෝ බලන්න මේ අර 1000 කොටස් වලදී මෙන්න මේ වගේ කමා එකක් ඔයගොල්ලෝ දැකලා ඇති ඔය යම් මුදල් ඒකකයක් නැත්නම් මොකක් හරි ගාණක් ලියනකොට අපි කමා දදා ඒව කොටස් විදියට වෙන් කරනවා අපිට හඳුනා ගැනීමේ පහසුව තකා. ඉතින් ඒ විදියට මේ වගේ කමා එකක් අවශ්‍ය නම් මේ use 1000 separator කියන එක භාවිතා කරන්න පුළුවන්. ඊළඟට මෙතන මේ negative numbers කියලා කියන්නේ නිකං හරි මෙතන අගය ඍණ අගයක් වුණොත් ඒක කොයි විදිහටද පෙන්වන්න ඕනේ කියන එක. ඍණ අගයක් වුණොත් මෙතන අපි මේ පළවෙනියටම තෝරලා තිබ්බේ ඍණ අගය ඍණ සලකුණ වැටෙන විදිහට මේක අපි තේරුවොත් ඒකෙන් අදහස් වෙන්නේ මේ ඒ ඍණ අගයක් ආවොත් සංකේත මුකුත් ඇප්ලයි වෙන්නේ නැහැ. නමුත් ඒක රතු පාටෙන් පෙන්නනවා අගය. ඊළඟට මෙන්න මේ විදිහට බ්‍රැකට් අපි දැන් මේ ෆෝමැට් එක තේරුවොත් එතනින් අදහස් වෙන්නේ ඍණාගයක් ආවම ඒක වරහන් තුල පෙන්නනවා කියන එක. මේ ෆෝමැට් එක අපි ලබා දුන්නොත් ඒකේ අදහස් වෙන්නේ ඍණාගයක් ආවොත් වරහන් භාවිතා වෙනවත් එක්කම ඒක රතු පාටින් ඩිස්ප්ලේ කරනවා කියන එක. right අපි මේ ෆෝමැට් එක අපි දැන් අපි 1000 separate එක දාලා තියෙනවා, decimal places දෙකක් දීලා තියෙනවා. අපි මේ ෆෝමැට් එකත් එක්ක අපි ඕකේ කරමු. දැන් බලන්න ඔයගලන්ට අපි ෆෝමැට් එක ඇප්ලයි කරාම අපි තෝරගෙන හිටපු සෙල් එකට ඒ ෆෝමැට් එක ඇප්ලයි වෙලා තියෙන්නේ. ඒතර අපි ටයිප් කරලා නැහැ මෙතන වෙනම. right දැන් අපි සාමාන්‍යයෙන් ටයිප් කරන්න කියන මෙහෙම ටයිප් කරන්න එපා. කමාදද මේ විදිහට එහෙම ටයිප් කරන්න අවශ්‍ය නැහැ. ෆෝමැට් එකක් හදලා තියෙනකොට අපි අගය ඇතුල් කරනකොට ඔයගලන්ට මම බලන්න මම මෙතන තව අගයක් ඇතුල් කරන්න. මේ ලස්සන්ට decimal places වැටිලා ඒක පැහැදිලිව ලස්සන්ට පේන්න තියෙනවා.
right මෙතන ඍණාගයක් දාලා බලමු. ඍණ 250ක් 2500ක් කියලා. දැක්කද? එතකොට ඒක රතු පාටින් අර අපි ඉල්ලපු ෆෝමැට් එකේ අපිට එයා ඒක ගෙනල්ලා පෙන්නනවා. ඉතින් අපි කරන්න ඕනේ අපිට මේ වගේ විදිහට සෙල් ටික හදා ගන්න ඕන නම් මුලින්ම සෙල් ටික තෝරගත්තා. අවශ්‍ය සෙල් ටික මේ ආකාරයට. ඊට පස්සේ සෙල් ෆෝමැට් වලට ගියා. ඊට පස්සේ අපිට අවශ්‍ය විදිහට සෙල් ෆෝමැට් එක හදලා ඕකේ කරන්න විතරයි තියෙන්නේ. එතකොට ඒක ඇප්ලයි වෙනවා ඒ අදාළ සෙල් වලට. right. දැන් අපි කතා කරේ number කියන ෆෝමැට් එක ගැන. right. ඊළඟට අපි කතා කරමු currency කියන ෆෝමැට් එක. currency කියන ෆෝමැට් එකේදී අපිට ලැබිලා තියෙන මෙන්න මේ විදිහට අපිට උන decimal places ප්‍රමාණය තීරණය කරන්න පුළුවන්. දශම ස්ථාන කීයකටද දශම ස්ථාන මේකේ පෙන්නනවද කියන එක අපිට තීරණය කරන්න පුළුවන්. ඊළඟට currency එක සඳහා නැත්නම් මුදල් ඒකකයේ පෙන්වන්න අපිට යම්කිසි මෙතන ඒකකයක් දාන්න පුළුවන්. මේකේ ශ්‍රී ලංකා රුපියලුත් තිබ්බා. මට මතක හැටියට අපි බලමු එක පොඩ්ඩක් ශ්‍රී ලංකා රුපියල් කොහොමද පෙන්වන්නේ කියලා. මම මෙතන පහළ ඉඳන් උඩට යන්නේ. මේක ටිකක් පහළට වෙන්න තිබ්බ හින්දා අපි බලමු මේක ඇති මේක රුපියල් විදියටම තමයි දාලා මෙතන සිංහල රුපියල් right rupees right ඒක apply කරලා okay කරමු. ඊට පස්සේ මම මෙතන දාන්නම් 1250ක් බලන්න. එතකොට අර ෆෝමැට් එකට ඒක apply වෙනවා right. ඒ ටික තෝරලා තිබ්බ හින්දා right. මම නැවසරයක් යනවා number format වලට. බලන්න අපිට මේ විදිහට හදා ගන්න පුළුවන්. ඍණාගයක් ආවොත් කොහොමද හදන්න ඕනේ? ඒ ටික මෙතනදී සකස් කරගන්න පුළුවන්. right. කලින් කතා කරපු විදිහටම තමයි. right. ওই විදිහට අපිට අපි තෝරාගත්ත සෙල් වලට ඕනනම් currency format එකක් ලබා දෙන්න පුළුවන්. right. මතක තියාගන්න මේ ඔයගොල්ලෝ තෝරාගන්න සෙල් වලට ඕන format set කරන්න පුළුවන්. right. නැත්තම් මුළු sheet එකටම මේ format එක තමයි කියලා එහෙම දෙයක් නැහැ. ඔයගොල්ලෝ තෝරාගන්න සෙල් වලට විතරයි මේ format එක apply වෙන්නේ. right. ඊළඟට අපි date කියන format එක ගැන කතා කරොත් අපි දිනයක් යම්කිසි සෙල් එකක පෙන්නනවා නම් ඒ දිනය කොයි විදිහටද පෙන්වන්න ඕනේ කියන එක මෙතනින් අපිට තෝරගන්න පුළුවන්. දිනය සහ වේලාව මෙතන නම් ඇත්තටම date එක දිනය right අපි සෙල් එකක් තෝරලා අපි මේකට දිනයක් දාමු. දිනයක් දාන්න ඕනේ ඇමරිකන් ස්ටයිල් එකට. අපි හිතමු 17යි දිනේ ඉස්සෙල්ලා මේ මාසේ මුලට මාසේ මුලට ඊට පස්සේ දිනය අද 13 ඊට පස්සේ වර්ෂය 2022. හැම වෙලෙම මතක තියාගන්න මේකේ සාමාන්‍ය ක්‍රමය තමයි මාසේ මුලට දිනේ ඊළඟට අවුරුද්ද අවසානයේට. ඒ විදිහට තමයි මේකේ ෆෝමැට් එක තියෙන්නේ. අපි මේකේ ෆෝමැට් එක අපි හැදුවොත් ෆෝමැට් වලට ගියා date මෙන්න මේ විදිහට තෝරගමු. සම්පූර්ණ විස්තරය පෙන්වන විදිහට අපිට කැමති ෆෝමැට් එකක් තෝරන්න පුළුවන්. apply කරා. ඒ වැටුනේ නැත්තේ බලමු මේක ෆෝමැට් එක apply වුණේ. බලමු අපි මොකක්ද හේතුව කියලා. right. අපි ඒකට ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරමු now කියන. එතකොට අද දිනේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. May 13 Friday right. දැන් දැක්ක අරක දිනයක් විදියට ගත්තේ නැහැ. ඒකයි උනේ අපිට දිනයක් apply කරන්න පුළුවන් තව date කියන ෆන්ක්ෂන් එකනොත්. date ඒක මුලින් දාන්න කියලා තියෙනවා 2022. අපිට කැමති දිනයක් ඒක දාන්න පුළුවන්. month එක පස්වෙනි මාසේ අපිට ඊයේ දිනේ දාමු. අපි අද 13 නේ. ඊයේ 12. දැන් මම Thursday May 12 2022 right. ඔය විදිහට අපිට format එක වෙනස් කරගන්න පුළුවන්. අපිට වෙන format එකක් දැම්මොත් බලන්න මේ format එකට තමයි දිනය පෙන්වන්නේ right. ඔය විදිහට
අපිට දිනයක් කම්පියුටරට ඇප්ලයි කරගන්න පුළුවන්. එතකොට ෆෝමැට් මේ ෆන්ක්ෂන් එකකුත් එක්කම කියලා දුන්නා. now කියන ෆන්ක්ෂන් එක now කියන එකෙන් පුළුවන් අපිට අද දිනය ලබා ගන්න පුළුවන්. මෙතන ෆෝමැට් එක වැරදි. date right ෆෝමැට් එක මාරු කරා මම මෙතනින් කෙටි ක්‍රමයකින් right long date කියලා දීලා එහෙම නැත්නම් අපිට කැමති දවසක් දාන්න අවශ්‍ය නම් date කියන ෆන්ක්ෂන් එක භාවිතා කරලා මෙතන කියලා තියෙනවා කොහොමද ඇප්ලයි කරන්න ඕනේ කියලා. ඊයේ එක මුලින් 2022 ඊට පස්සේ කමා month එක පස්වෙනි මාසේ නැත්නම් අපි තුන් හතරවෙනි මාසේ නම් හතරවෙනි මාසේ ඊට පස්සේ දිනේ අපි තුන් 15 කියලා බ්‍රැකට් එක ක්ලෝස් කරා එන්ටර් කරා. ඒ විදිහට අපිට දින ඇතුළත් කර ගැනීමේ හැකියාව තියෙනවා. right now කියලා තිබ්බනම් මෙතන වෙනසක් වෙනවා. මොකද්ද දැන් අපි මේ Excel sheet එක කලින් හදලා තිබ්බොත් ඒ අපි වැඩ කරන වෙලාවේ තියෙන දිනය තමයි අපිට ලැබෙන්නේ. right හරි. right මම හිතනවා ඔයගලන්ට ඒ ගැන යම් පැහැදිලි අවබෝධයක් එන්නේ නැති කියලා. ගැටලුවක් තියෙනවා නම් මට WhatsApp කරන්න. right ඊළඟට ෆෝමැට්ස් වල අපි තව එකක් කතා කරමු. time අපිට වෙලාවක් පෙන්වනවා නම් කොහොමද ඒක පෙන්වන්න ඕනේ කියන එක. අපි 1:30 pm ෆෝමැට් එකක් දාන්න මම time කියන ෆෝමැට් එක මෙතනදී පාවිච්චි කර sorry enter වුණා මගේ අතින්. time කියන ෆෝමැට් එක දාලා අව එක මං හිතන්නේ මෙතන දෙන්න ඕනේ අපි පැය 24ක් මට මතක හැටියට අපි දාමු 11යි විනාඩි අපි තුමු 20යි seconds බිඳුවයි කියලා දෙමු. right enter කරමු 11යි 20යි am අපි එකට තියනවා නම් 13යි 1:20ට හදනවා නම් 13යි 20 ඔය විතර 1:20යි pm ඔය විදියට අපිට time එකක් ලබා දීමේ හැකියාවක් තියෙනවා. right එතකොට ඒකේ format එක තමයි අපිට මෙතනින් තෝරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. right හරි. ඊළඟට percentage එකක් යම්කිසි percentage එකක් අපි පෙන්නනවා නම් අපි වෙන සෙල් එකක් ගමු ඒකට. යම්කිසි percentage එකක් පෙන්නනවා නම් අපිට මේ percentage කියන format එක තෝරන්න පුළුවන්. එතකොට decimal places අවශ්‍යද කියලා මෙතන දාලා තියෙනවා. decimal places අවශ්‍ය නැත්නම් අපි ඒක බිඳුව කියලා දෙමු. එතකොට අපි මෙතන අගයක් type කරාම දැක 100ට අර 100ට ලකුණ ප්‍රතිශත ලකුණ මෙතන මේ automatically වැටෙනවා. right එතකොට අපිට ආයි ඒ ප්‍රතිශතකගය type කර දඟලන්න දෙයක් නැහැ. ඒක value එක දානකොටම ප්‍රතිශතක ලකුණ අපිට පෙන්නනවා. right ඊළඟට අපි තව බලමු percentage අපි කතා කරා scientific කියලා කියන්නේ මේ අපි යම් අගයක් දැම්මම ඒක විද්‍යාත්මක අංකනේ පෙන්නන එක. right ඒක අපිට ඕන නම් ඒක apply කරලා බලමු. අපි දාමු 15000 එන්න මේ වගේ ලොකු වගේක් ඒක මේ විදිහට විද්‍යාත්මක අංකනේ මේක පෙන්නනවා. right ඊළඟට අපිට text කියන format එක ඉතාමත් වැදගත් format එකක්. text කියන format එකෙන් පුළුවන් මේ සෙල් වල තියෙන දේවල් කිසිම වටිනාකමක් නැති දෙයක් බවට පත් කරන්න. උදාහරණයක් ගත්තොත් අපි හිතමු අපිට ෆෝන් නම්බර් එකක් ටයිප් කරන්න ඕන කියලා. එතකොට ෆෝන් නම්බර් එකක් ටයිප් කරනකොට අපි හිතමු දැන් මගේ නම්බර් එක දැම්මොත් 0.7735455 මේක එන්ටර් කරාම බලන්න ඉස්සරහා බිඳුව අයින් වුණා. right හැබැයි මම මේක ටයිප් කරනවා ඉස්සෙල්ලම මෙයාව text කියන format එකට මාරු කරලා. right text කියන format එකට දාලා okay කරලා මම මෙතන type කරනවා 0.7735552.7. එහෙම දැම්මම බලන්න ඕගලන්ට මේක වම් පැත්තට line වෙලා තියෙන එකක්. ඒකෙන් ඕගලන්ට තේරුම් ගන්න පුළුවන් මේක ඉලක්කමක් විදියට අපි ඇතුල් කරාට සෙල් එකේදී අඳුනගන්නේ මෙයා text එකක් විදියට. මෙයා අක්ෂර ටිකක් විදියට. ඉතින් ඒ නිසා බිඳුව කියන දේ ඉදිරි අයින් කරන්නේ නැහැ. එයා ඒකත් අවශ්‍ය දෙයක් විදිහට තමයි තියාගන්නේ.
නමුත් number format එකෙන් තිබ්බොත් සංඛ්‍යා format එකෙන් තිබ්බොත් බිඳුව අයින් කරනවා. මොකද සංඛ්‍යාවක ඉදිරියට බිඳුවක් එන්නේ නැති හින්දා වටිනාකමක් නැහැනේ. ඒ නිසා ඒක automatically අයින් වෙනවා. නමුත් text format එකේදී එහෙම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ඔන්න ඔය formats වර්ග ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. අපිට මේ custom කියන එකෙන් අපිට විවිධ format වර්ග නිර්මාණය කරන්නත් පුළුවන්. අපි ඒව ගැන වෙනම වීඩියෝ එකකින් සාකච්ඡා කරමු. right මම හිතනවා දැන් Excel වල අපි ගොඩක් දේවල් මේ වෙනකොට කතා කරලා තියෙනවා. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු අපිට තවත් මොනවද මේ සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න තියෙන්නේ කියලා.